ආයුබෝවන්, සුබ දවසක් වේවා. අපේක්ෂාවට සිනහාවක්. ඉතින් මේ නම ඇසූ පමණින් බොහෝ පිරිසක් දන්නවා 1983 උපන් අපි සමූහය මහරගම අපේක්ෂා රෝහලේ ප්‍රතිකාර ලබන අපේම දරුවන්ගේ සුබ සාධනය උදෙසා ඉතාම සුවිශේෂී වැඩසටහනක් මේ දක්වා ක්‍රියාත්මක කරමින් යන බව. ඉතින් මේ වැඩසටහනේ පළමු අදියර 2022 වර්ෂයේදී සිදු කෙරුණේ රුපියල් ලක්ෂ 14ක මුදල් සහ තෑගි භාණ්ඩ ලබා දෙන්න ඒක අපිට හැකියාව ලැබුණා. 2023 වර්ෂයේදී රුපියල් ලක්ෂ 35ක මුදල් සහ තෑගි භාණ්ඩ අපිට ලබා දෙන්න හැකියාව ලැබුණා. 2024 වර්ෂයේදී රුපියල් ලක්ෂ 42කට අධික මුදල් ප්‍රමාණයක් සහ ඒ වගේම රුපියල් ලක්ෂ දෙකහමාරක රෝහල් භාණ්ඩ ලබා දීමට අපිට හැකියාව ලැබුණා. පසුගිය වර්ෂයේ නම් 2025 වර්ෂයේදී එහි තවත් පියවරක් ඉදිරියට ලැබෙමින් රුපියල් ලක්ෂ 82ක මුදලක් අපිට ඒ දරුවන්ගේ සුබ සාධනය උදෙසා බෙදා වෙන් කරන්න හැකියාව ලැබුණා. ඒ ඔබගේ සුවිශේෂී දායකත්වය නිසා. ඉතින් ඒ අනුව අපි එක් දරුවෙක් සහ ඒ ඔවුන්ගේ පවුලේ සමාජිකයන් වෙනුවෙන් රුපියල් 40,000ක මුදල් සහ තෑගි භාණ්ඩ ලබා දුන්නා. ඒ වගේම CCC නිවහනේ ප්‍රතිකාර ලබන දරුවන් උදෙසාද අපිට මේකෙන් දායකත්වය ලබා දෙන්න හැකියාව ලැබුණා. මේ වර්ෂයේදී එහෙනම් 2026 වර්ෂයේත් අපි සුපුරුදු පරිදි ඒ දරුවන්ගේ ප්‍රතිකාර ලබා ගැනීමට ඔවුන්ගේ දෙමව්පියන්ගේ වියදම් වෙනුවෙන් අපි වැඩසටහන ක්‍රියාත්මක කරන්නේ රුපියල් ලක්ෂ 28ක මූලික පදනමක් සහිතව. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා පසුගිය වර්ෂවල වගේම පුංචි රුපියල් 100කින් මේ මහඟු පින් වැඩෙන පුණ්‍ය කර්මය උදෙසා ඔබගේ දායකත්වය ලබා දෙන්න පුළුවන්. මේ තිරයේ දිස්වන ගිණුම් අංකයට ඔබේ මුදල් බැර කරලා ඒ රිසිට් පත 1983 උපන් අපි සමූහයේ මැසෙන්ජර් වෙත යොමු කරන්න. ඉතාම විනිවිද භාවයකින් මේ මහඟු පුණ්‍ය කර්මය 1983 උපන් අපි සමූහයේ සිදු කරන බැවින් ඔබට ආරාධනා කරනවා මෙවරත් ඒ සඳහා දායකත්වය ලබා දෙන හැටියට. ස්තුතියි. නැන්දලා මාමලාගේ ආධාර 1983 බ්‍රෝන් ක්ලබ්. HNB බැංකුව කරාපිටිය. ගිණුම් අංකය 22යි 70යි 10යි 44යි 93ට මුදල් තැන්පත් කරන්න. මතක ඇතුව ඔයාගේ නමත් සඳහන් කරන්න හොඳේ. හෙට දවසේ ජීවිතේ සිහිනවලට පණ දෙන්න අපේක්ෂාවෙන් ඉන්න අපේම පුංචි මල් කිකුරු වලට අපේක්ෂාවෙන් සිනාවක්.